ආයුබෝවන් ළමයි. හායි පොඩීස්. අපි අද කෑමක් හදන්න යන්නේ. ඒ මොකක්ද දන්නවද? කොත්තු කොත්තු. අපි අද මේකෙන් තමයි කොත්තු හදන්නේ. හරිද? අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය අපි බලමු. ඉන්න ටිකක්. බිත්තර ගෙඩි දෙකක්. කපාගත් කැරට්, හීනීට කපාගත් ලීස්. මෙතන තියෙනවා සුදු ලූණු, ලූණු, මේ මොනවද ළමයි? රම්පේ. චිකන් කැටයකුත් තියෙනවා. අපි මේකට ගන්නේ මැඩෝලි. දැන් ඔයාලා දැක්කා මොනවාද අපි අරගෙන තියෙන බඩු කියලා. දැන් අපි බලමු ඊළඟට මේක හදාගන්න හැටි.